කාට හරි ලොගින් වෙන්න කමක් නෑ. ඔතෙන් ආනේ ඔතන වයිප් කළා දැන්. මේ එකෙක් දුවනවා එකෙක් දුවනවා ඔය. ඒ සපෝට් එකක් ඕනේ මල්ලි, සපෝට් එකක් ඕනේ. හරි පොඩ්ඩක්. ගාම ගාම උඩින් ආ උඩින් ආ. Thanks. You're on cooldown. Wipe ද බං? පළවෙනි කඳුවා. ඉතින් මං වෝල් එක ඇතුලේ ඉන්නේ බං. මං වෝල් එක ඇතුලේ. පිනඩ් අප් කරන ගා ඒ පිනඩ් අප් කරන ගා. අඩෝ බාගෙන මැරෙන්න එපා බං. අඩෝ ඊසි ගැව්වේ ඈ. Skill on cooldown. අද නම් පුළුවන් ගහන්න. මේ මෙතන මේ වෝල් ගහලා මෙතන වෝල් ගහලා ඔයි. මට ලූට් එක නෑ නේද? අඩෝ මං පිනඩ් අප් කරන Hitless mission accepted. අන්න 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 බඩු කෑල්ල බඩු කෑල්ල බඩු කෑල්ල එලවන්න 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 අන්න දුවනවා. එලවන්න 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 වාහන තියෙනවා නම් එලවන්න. එලා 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 එලා. ඒ වාහනයක් නැති වෙන්න බෑ. අන්න දුවනවා අන්න දුවනවා අන්න දුවනවා ළමයි. ඔන්න දුවනවා ඔන්න දුවනවා දුවනකන් ගහන්නේ. අන්න දුවනවා. උඩින් බහිනවා උඩින් බහිනවා උඩින් බහිනවා. නෑ නෑ. මේ ගහන්න ඕනේ ගහන්න ඕනේ. වැදිලා තියෙන්නේ ආ අයියෝ අයියෝ. Skill on cooldown. අරු ඉන්නවා අරු ඉන්නවා. මං දැක්කේ නෑ පොඩ්ඩක්. රැකගෙන ඉන්නේ. අනේ ඊයා බල්ලෝ බල්ලෝ බල්ලෝ. දෙයක් නෑ ස්ටොප්. මරපන් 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 අනිකා කොහෙද කියලා බලන්න. මරපන්. ඔතන මරපන්කෝ මරපන් අනිකා කොහෙද කියලා බලන්න. ඕයි. මරපන්කෝ. ඒ මට රෙඩ් පේ ඒක තාම බග් වෙලා පෙන්නන්නේ නම් බං. නෑ මාව හීල් කරන්න. අඩෝ ඊයා බං දුවනකන් ගහන්නේ ළමයි ඈ. දුවනකන් ගහන්නේ. අඩෝ දුවනකන් ගහන්නේ බං. ඒ පිනඩ් අප් කරන ගමන් ඒ බලාගෙන ඉන්න. ලයිව් එකේ දාලා ගන්න. ආ පිනඩ් අප් දුවනකන් ගහනවා බං. දුවනකන් ගහනවා බං. දුවනකන් ගහනවා බං. දුවනකන් ගහනවා ඈ. දැන් කෝ ඊයේ සද්ද දැන් මම අර කෙල්ලෝ දෙන්නෙක් එක්ක ඉද්දි ගහලා. කෙල්ලෝ දෙන්නෙක් එක්ක ඉද්දි. මේ දුවනකන් ගහන්න ඕනේ දුවනකන් තේමා පාටේ දුවනකන් ගහන්න ඕනේ. Need money for items. තේමා පාටේ දුවනකන් ගහන්න ඕනේ ඈ. බල්ලෝ වගේ ඉන්න ඕනේ දැන් එන්නේ ඉස්කෝලේ අපේ හතරම පීක් වලට බැස්ස පීක් වලට බැස්ස එනිමි බැස්ස අර වෙන. ආ ඉන්න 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 පීක් මේ මං ගාව එනිමි මං ඉවරයි. ලයිව් දාලා ගහන්න. Skill on cooldown. දුවනකන් ගහන්න ඕනේ. Kill. දුවනකන් ගහන්න ඕනේ ඈ. තේමා පාටේ දුවනකන් ගහන්න ඕනේ ඈ. ගයිස් හොඳයි නේද එහෙම? සජීවී ප්‍රහාරය සජීවී බඩ වෙන ප්‍රහාරක. බලන් ඉන්න සෙට් එක බලන් ඉන්න ලයික් එකක් දාන්න මචං. දැන් ඈ බං. නෑ නෑ ඊ අම්මට සීරියස් ටෝක් බං ඊ පාඩු හිටිය ඉතින් කට පොවාගෙන. අර කෙල්ල දෙන්නෙක් එක්ක ඉඳලා මම ඉතින් ආයේ ඕවා ටීම් මාරු කරලා පුක දෙන්න කියන අපි අනිත් උන් වගේ නෙමෙයිනේ බං. අපි ටීම් මාරු කරලා අඩෝ දුවනකන් ගහන්න එපා. මේ දැන් බහිනවා දැන් බහිනවා. අර ඔළුව දාන්න. ඒ අඩෝ ෆකින් නඩක් බං මට උනේ. මේ දෙන්නෙක් බං. ඒ මෙතන ගහපන් මෙතන ගහපන් මල්ලි ගහපන්. ඒ එතන අපේ කවුද එතන ඉන්නේ? ඉතින් බලන්න. රාසියන්. Capturing the revival point. කොතරද බං කතා කරන්නේ ඔක්කොනේ? ඈ බං මේ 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 SL ගෙදර ඉන්නේ SL ගෙදර ලොල්ලා SL ඔය ගෙදර ඉන්නේ. SL ගෙදර ඉන්නේ. ඔව් ඔව් SL ගෙදර ඉන්නේ. ගහන්න ඕනේ ගහන්න ඕනේ ගහන්න ඕනේ. ඉමෝට් දාපන්. ඉමෝට් දාපන්. දුවනකන් ගහන්න ඕනේ බං දුවනකන් ගහන්න ඕනේ. මේ කවුද දන්නේ හීල් කරන නංගි මල්ලි නේ බං? ඔව් බං. ඒ මගේ බොක්ස් එක ලූට් කරන්න එපා ඩීමන්. අතන ඔය මගේ බොක්ස් එක බං. ඔතන මගේ බොක්ස් එක බං ඩීමන්. හතර දෙනාට ඇවිල්ලා අඩේ ඩීමන් ඔය මගේ බොක්ස් එක. අර දැන් බැස්සා දැන් බැස්සා. පල්ලෙහාට දැන් බැස්සා පල්ලෙහාට දැන් බැස්සා මෙහෙට මෙහෙට. අර එහෙට අන්න හරි. යමන්. ඔන්න ඔතනට දැන් බැස්සා. ඔව් ඔව්. ඔතනට දැන් බැස්සා. කෙල්ලෝ ලොල්ලා ලොල්ලා බැස්සේ. ගැහුවොත් තමයි. ඔව් කෙල්ලෝ ඉන්න වෙලාව ගැහුවොත් තමයි. අන්න අන්න ලොල්ලා අර. පාඩුවේ හිටියා ඉතින්. ඔව් කොහෙද ඉන්නේ කියපන්. ඉතින් මගේ උඩට ගහපන්. මල්ලි දෙන්නෙක් ඉන්නවා දෙන්නෙක් හරි තුන් දෙනෙක් හරි ඉන්නවා. අඩේ මේ මගේ නොක් එක හීල් කරනවා බා එතන. අඩේ නොක් එක හීල් වෙනවා කියපන්කො මල්ලි. Skill on cooldown. අඩේ මගේ නොක් එක හීල් කර. ඔය අනිත් ස්කොඩ් එක සතුයි. මේ අනිත් එකද? ඔව් ඔයාට මතක නේද? අන්න දුවනවා අන්න දුවනවා අන්න දුවනවා. දුවන ගමන් ගහන්න ඕනේ. කොහෙද කොහෙද? දුවනවා දුවනවා පල්ලෙහා දුවනවා. ආ මෙතන වරෙන් වරෙන්. ඇයි බං තනියෙන් යන්න එපා. ඒ උඹ ළඟ ටැග් උඹ ළඟ ටැග් ඩීමන්. උඹ ළඟ ටැග් වුණා ගැහුවා. ඒ මට එන. ආ එන්න. ඔයා එයාට මං දීලා තියෙන්නේ හොඳ. එයා බඩ නොවුන ටික විතරයි යන්නේ. එයා බඩ නොවුන ටික විතරයි. ඔව් කෝ එන්නකෝ. දැන් කෝ පිටිපස්සේ එක්කලා ගහපන් කෝ. ඉන්නවද? අඩෝ. ඉන්නවද? ඔතනද ඉන්නේ විශ්ව? ඒ වරෙන් වරෙන් කෝ. මේ මං මෙතන ෂොප් එකට ගිහිල්ලා එන්නම් ඈ. මං මෙතන ෂොප් එකට ගිහිල්ලා එන්නම්. ඔය අනිත් එක. මේ හොඳින් මම දාන්න සඳුේ මං දැක්කේ නෑ බං එනිමි. ආ උඩ ඉන්න උඩ ඉන්න. ඉන්නවද? සඳුේ දාන්න. Triple kill. ඔව් අම්මට Help me! යටින් බලය යටින් බලය. ඔහොම යන්න එපා. අර තව එකෙක් ඉන්නලා බං එතන. Enemy spotted! නෑ බං. ෂොප් එක ෂොප් එක ෂොප් එක. ඔව් එනිමි කෙනා ළඟට එනිමි කෙනා. ඉක්මනට ඉක්මනට හීල් කරන්න. ඔයා අපි විතරයි හීල් කරලා ඉන්නේ. ඉන්න. අපි හීල් කරලා ඉන්න ඔයා විතරයි ඉන්නේ. ඉක්මනට හීලක් දාගන්න. Quadra kill. මට ෂෙයා කරක් දාන්න ඕනේ ලයික් කරමු. අවුලක් නෑ බං. ඒ මං දැක්ක සඳු එක කොයින් 2000 ගාණක් තියෙනවා. ස්කොඩ් දෙකක් ඉන්න එක තමයි යවුඩ. වාහන වල එනවා. අර ස්කොඩ් එක දෙන්නෙක් වෙනකන් ඌ පොඩ්ඩක් වදින්න බං. නැත්තම් වදින්නේ නෑලු බං. ස්කොඩ් එක දෙන්නෙක්. මං කිව්වා උඹට කිව්වා ඕනෙත් නෑ කියලා. පාසල මේ ස්කොඩ් දෙකක් ඉන්නවා. බෑ දැන් උඹ වාඩි වෙලා. මූට කීයක් ගහනවා පව් යකෝ බලහන් ගලන ගැම්ම. අර අරුන්ගේ උන්ට උන්ට අහනවා බං. අවුල අවුල. අයියෝ බෑ බං මේ ලොල් එක්ක ආව. එකාට ගහන්න කීයක් එනවද? අනේ එකාට ගහලා රගපන් මේක. රගපන් මේක එකාට ගහලා. එකාට නම් ගහ ගන්න පුළුවන් වෙයි බං. හතර දෙනා වරෙන් ඔය. වාසි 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 හීල් කරගන්න. ආයෙ දුවනකන් ගහමු. මේ මාවත් දාගනින්කෝ. ආයෙ දුවනකන් ගහමු. ඩීමන් මාව ෂොප් එකට බැලලා දාපන්. හරි හරි ඩීමන් මාව දායි. තානි එකාට රන් ගහයි. බොයිස් මචං නමක් දාමු. අදත් නමක් දාමු. ඔව් යකෝ. ආතල් ගොඩයි බං. ආතල් ගොඩයි ඈ. අම්මෝ අම්මෝ. ඊයා කෑව සාදුලු. අඩෝ මචං එතන දීපු රෂ් එක බලපන්. ඈ කීයකටද? එතන දීපු රෂ් එක බලපන් ඈ. අරුන්ට රෂ් එක කරන්න බෑ එක එක යකෝ යකෝ උන්ට මචං හන්ට් වැටුණා නම් ඉතින් හරිද? අයියෝ. මෙඩි තිබ්බනම් උන්ට දුවනකන් ගහනවා එතන. එලකිරි එලකිරි වාසි. මේ ස්කොඩ් එක එකට සෙට් වෙමු ඔයි. රීස්ටාර්ට් එකක් දාන්න. ස්කොඩ් එක එකට සෙට් වෙමු. මචං කොහොමද එතන අල්ලපු තනි තනි ගැම්ම? අඩේ උන්ට තනි නොන්සියා කියලා දාමුලු. සදු ආසනල් එකේ වීදුරුවට ග්‍රේඩ් වල ග්‍රැනේඩ් වලට අන්ලොක් කරන්න පුළුවන්. ඒ කියන්නේ මොකද්ද සීන් එක? ඒ මේ ඇවිල්ලා මෙතනට ඇවිල්ලා මල්ලි. මෙතනට ඇවිල්ලා මට උඩ තියලා ගහනවා. කොතනද ඉන්නේ? Head there. මේ මෙතනට ඇවිල්ලා මෙතනට ඇවිල්ලා. අන්න එනවා අන්න එනවා මල්ලි ලොල්ලා එනවා මේ බමෙන් එනවා බමෙනුත් එනවා. බමෙනුත් එනවා. ගහපන් එලකිරි ලොල්ලා ඉවරයි. හරි හරි ඉවරයි ඉවරයි. එක ස්කොඩ් එකේ අම්මා බලන්න ස්කොඩ් දෙක තුනක් මල්ලි දුවයි ඈ දුවයි. මල්ලි දුවයි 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 බල්ලා ගහපන්. මෙතන ඉන්න මෙතන මෙතන වාහනයක ආවා. Help me! අයියෝ මේ මං දැක්කේ නෑ බං මං හිටියේ යනවා කියලා. සඳේ ඔහොම ෂොප් එක නෙවෙයි. ඒක තමයි මාත් බලන්නේ. දැන් මේ මෙතන මොකද දාන්නේ? අර එක්කෙනෙක්ගේ මචං මේ වෝල් එකේ මෙහෙම හිටියා බලන්න අර පොඩ්ඩක් ඔළුව කුඩේ නම් දැම්මම ගහයි ඉවරයි. ආ හරි ඉන්න හරි ඉන්න ඔළුව දැම්ම. අර එන්කෝ ඒසා. ඒ අර කොහෙද බයි ගහන්නේ? දෙම් ඔව් නෑ. අය කිල් කරන් ෂේප් එක. කොතරද බං ඉන්නේ? උන්ද ඉන්නේ? දන්නේ නෑ කවුද කියන්නේ මේ ස්කොඩ් බර ගානක් ඉන්නවා බං. උන්ගේ උන් උන්ටත් ගහනවා. මේ වාහන වලින් එනවා. කට ෂෙයා පාරක් දාලා කෝල් ටික. Skill on cooldown. 200ක් දැම්ම අරව දාගන්න දාගන්න. දාගන්න බෑ බං. මේ වාහන වලින් එනවා බං අම්බානකට වටෙන්ම. බං මෙතන ලයින් කරන්න බලන්න ඈ දාගන්න. ඔහොම නෑ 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 මං දාගන්න මං දාගන්න මං දාගන්න. මං ෂොප් එක ළඟ ඉන්නේ. මේ හතර දෙනා එකට සෙට් වෙමුකෝ බං පුළුවන් නම්. කොහෙද ඉන්නේ උඹ? ඒස් උඹ මෙතනට බෑ බං ඒස්. මෙතනට බෑ බං ඒස්. මේ වුඩ් ට්‍රැක් එකක් තියෙනවා ඒස්. අතන ඕපන් ඒරියා එකේ වුඩ් ට්‍රැක් එකක් තියෙන. Skill on cooldown. ඈ බං. බහිනවා බහිනවා දැන් බැස්ස දැන් බැස්ස දැන් බැස්ස දැන් බැස්ස දැන් බැස්ස දැන් බැස්ස. ඔතන බෑ බං මේ. ෂි. පරාද බං. අඩෝ අපරාධි බං. වාසී බං වාසී බං විසි. අල්ලගනින් පුළුවන් නම් ඈ. එල මල්ලි පුළුවන් නම් ඩීමන් අල්ලගනින්. මේ අල්ලගෙන ඩීමන් නේ. වාහනේ අරන්ම පලයන් පුළුවන් නම් ඩීමන්. හීල් කරක් දෙන්න. ස්පෑම් කරලා අපේ කොල්ලෝ ටික. අපි පස්සක් පාරක් දාමු. කෑවක් මට දුක නෑ බං. ෂොප් එක ළඟට බං. ඒ ෂොප් එක ළඟ මේ ෂොප් එක ළඟට නෑ. ඒ හරි හරි හරි. ඩීමන් පස්සට හෝල් එක. එල. වාසී බං ඩීමන්. ඉන්නවා ඉන්නවා මා. ෂොප් එකට එමන් ෂොප් එකට එමන් ෂොප් එකට එමන් ෂොප් එකට එමන් උඹ යමන්. එල. අල්ලපන්. අල්ලලා ගහපන් ඔතන මල්ලි. අල්ලපන් අල්ලපන්. ඔතන ගහපන් ඔතන ගහපන්. මේ විසි ගාවට බහැපන්කෝ විසි ගාවට ඩීමන් නොක් වෙන්න නම් එපා නොක් වුණොත් පාඩු විසි වරෙන් මූ ළඟට වරෙන් විසි වරෙන් ගෝ මූ ළඟට. නෑ බං අරෙන් ගහනවා. එලකිරි ඔතන ගහපන් ඩීමන් වාසී බං ඩීමන්. වරෙන් වරෙන් වරෙන්. ඔය 20ක් ඉන්නවා 20ක් ඉන්නවා. බර ගානක් ඉන්නවා. මේ උන්ගේ ස්කොඩ් ඉන්නවනේ බං දෙකක්ද තුනක්ද බං අර බෑන්ඩේජ් එක වෙන ඇකවුන්ට් එකකුත් අරගෙන ඇවිල්ලා. මට දෙවෙනි විතරක් උන්ගේ විතරක්. ඔව් බං මේ බෑන්ඩේජ් එක වෙන ඇකවුන්ට් එකකුත් හදාගෙන ඇවිල්ලා බං. for items. ඔව්. මේ ලූට් බොක්ස් එකක් කොහෙද තියෙන්නේ? හොයි ලූට් බොක්ස් එකක් කොහෙද තියෙන්නේ? ඔය ආ අතන ගහ ගන්නවා බං පට්ට වලියා. ඒ යමන්කෝ ඉතින් පොඩ්ඩක් ළඟට යමන්කෝ. එපා එපා එපා. යමු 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 යමු. උන්ට ගහ ගන්න දීපන්. නෑ නෑ අපිට සර්කල් නෑ අපි සර්කල් යන්න ඕනේ වරෙන්. සර්කල් මෙතන සර්කල් සෙට් වෙනවා වරෙන්. මේ බලාගෙන යමන් මල්ලි AR ටිකක් හලපන් ඩීමන් AR ටිකක් හලපන්. ආ AR ආ එන්න. අන්න වාහන වලින් එනවා. නෑ. ඔව් අර ගේම් එක. හරි හරි ඌ නොක් ඌ නොක්. වාසි සඳු එනවා. ඇයි බං විසි තනියෙන් යන්නේ උඹ නම් මෙලෝ නෑ බං. සඳු ඩැමේජ්. කඩපන් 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 කඩපන්. ඒ අඩෝ මේ තර්ඩ් පාටි බං. අර එහෙන් ගානවා එළියෙන් ගානවා මල්ලි. එලකිරි. Thanks. ඒ ගාපන් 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 මූට ගාපන් මූට ගාපන් මේ පැත්තෙන් ඇරිලා. ගහපන් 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 නයිස් බං. Well played well played well played team. Killing well played. spree. යකෝ උන්ගේ ස්කොඩ් කීයක්ද බං? ඒ අන්න එනවා අන්න එනවා අන්න එනවා. එල බං එල බං ලොල් ඉවරයි. එල ගහපන් මල්ලි ස්කොඩ් එකටම ගහන්න පුළුවන් ගහපන්. අන්න අර පැනපු එකාට ගහපන්. අඩෝ අපරාධි බං. මේ මුන්ගේ ස්කොඩ් කීයක්ද බං? Well played well played well played. අපේ උන් නම් වෙල් ප්ලේඩ් ආ. අපේ උන් නම් කැත ගැහිල්ලක් ගැහුවේ ඈ. ටොම් කියන එක බං ඌ මචං වෙන ඇකවුන්ට් එක මන් දන්නේ නෑ බං. 14යි 20යි කිල් 25 කිල් 29ක් ඈ. පොඩ්ඩක් ඉන්න. අම්බෝ කැත ගැහිල්ලක් ගැහුවේ මචං මේ මැච් එකේ නම් බූයක මිස් වුණත් මචං අවුලක් නෑ..